අපි අද ඉන්නේ පිළියන්දල කහපොළ ප්‍රදේශයේ. 2017 දී එක්සත් ජාතීන්ගේ නිල වෙසක් උත්සවය පවත්වන ශ්‍රී ලංකාව තෝරගන්නවා. ඉතින් ඊට සමගාමීව තමයි මේ කහපොළ ප්‍රදේශයේ මේ ශාක්‍ය රාජධානිය හදන්න පටන් ගත්තේ. බුද්ධ ශාසන අමාත්‍යාංශයට අයත් මේ අක්කර 75ක ඉඩමේ ඉන්දියාවේ කපුලවස්තුපුරේ ශාක්‍ය රාජධානියේ අනුගමනයක් තමයි හදන්න පටන් ගත්තේ. ඉතින් මේකට යන වියදම මිලියන 500ක විතර මුදල් වියදම දරන්න පටන් ගත්තේ ලයිට් ඔෆ් ඒෂියා පදනම. ඉතින් කොහොම හරි 2017 දී මේක පටන් අරගෙන අද වෙනකොට මේක නැවතිලා තියෙනවා. ඉතින් ඉන්දියාවේ කපුලවස්තුපුරේ ශාක්‍ය රාජධානියේ අනුගමනයක් බලන්න තියෙන එකම තැන තමයි මෙතන. ඒත් අවසනාවකට අද ඒක නැවතිලා. ඉතින් මේ මොනවා ගන්නද? අපේ රටේ හැටි කොහොම තමයි. ඉතින් අපි බලමු ඇතුළට ගිහිල්ලා ඇතුළේ විස්තර මොනවද කියලා.
මම දැන් මේ ඉන්නේ සිදුවත් කුමාරාවදී ගත කරපු රම්ම්‍ය මාලිගාවට යන පඩිපෙළ ගාව. ඉතින් මේ දැනට මේකේ අපිට දකින්න පුළුවන් මේ රම්ම්‍ය මාලිගාව විතරයි. මොකද මේ ඉදිකිරීම කරාට පස්සේ මේකේ මේ ව්‍යාපෘතිය නැවතුණා. එහෙම නැත්නම් අද වෙනකමට මේ ව්‍යාපෘතිය කරා නම් රම්ම්‍ය මාලිගාව විතරක් නෙමෙයි සුරම්ම්‍ය සුබ කියන මාලිගා. එතකොට දියාගල් පොකුණු අනික විශේෂත්වය තමයි එදා ඒ මාලිගාවල තිබිච්ච ඒ විශාලත්වයට සමාන විදිහට තමයි මේ මාලිගා මේ හදන්න ඒගොල්ලෝ සැලසුම් කරලා තිබ්බේ. ඉතින් මේ අවාසනාවකට අද වෙනකොට මේ ව්‍යාපෘතිය නැවතිලා තියෙනවා. ඔයාලට පේනවා ඇති. වටේම ගස් කොළන් වලින් වැහිලා. ඉතින් මේ සමහර තැන් බලන්න පුළුවන් මේ ඉදිකිරීම් වල කෑලි ගලවගෙන ගිහින් තියෙනවා මිනිස්සු. වටිනාකම දන්නේ නැති මිනිස්සු. ඉතින් මේ කොහොම වුණත් අද වෙනකොට තත්ත්වය ඕකයි. කැලෙන් වැහිලා ගිහින් තියෙනවා. තව දෙයක් කියන්න ඕනේ මේකේ මේ මාලිගාව වලට අමතරව භාවනා මධ්‍යස්ථානයක්, පුස්තකාලයක්, සංනිවේදන මධ්‍යස්ථානයක් මේකේ ඉදි කරන්න ඒගොල්ලෝ සැලසුම් කරලා තිබ්බා. ඉතින් ඇත්තටම ලංකාවට ගොඩක් වටින ව්‍යාපෘතිය. ඉතින් අපි බලමු අනාගතයේදී අපිට මේ ව්‍යාපෘතිය ආයි පටන් අරගෙන මේ ඉතිරි ඉදිකිරීමුත් ඉවර වෙලා මේක අපිට රටට දායාද කරන්න පුළුවන් තත්ත්වයක් ඒද කියලා. ඉතින් අපි බලායමු. ඉතින් අදට මම ඔයාලගෙන් සමුගන්නවා. ඉතින් මේ වගේම වීඩියෝස් ඔයාලා බලන්න අපිත් එක්ක එකතු වෙලා ඉන්න. අපේ channel එක subscribe කරන්න. Facebook page එකට like කරන්න. Instagram එක follow කරන්න. ඉතින් තවත් දවසක හම්බ වෙනකන් ඔයාලට සුබ දවසක්.